දවසින් දවස අපේ ජීවිතවලට ග්‍රහ නක්ෂත්‍රානුකූලව රවි චන්ද්‍ර කුජ බුධ ගුරු සිකුරු ශනි රාහු කේතු කියන නවග්‍රහ 9 දෙනා වහන්සේලාගෙන් ජීවිතයට දැන් පැමිණිලා තිබෙන ඉදිරියේ පැමිණෙන්නට තියෙන සකලාන්තරාය සරු උපද්‍රවයන් දුරින් දුරු වේවා. හිසේ පටන් දෙපතුල් දක්වාම ඇති 890ක් රෝග 990ක් ව්‍යාධි 203ක් අන්තරාවල් සිරසෙන් නලලෙන් බෙල්ලෙන් දෙවුරෙන් දෙවැල මිටෙන් දෑතෙන් දසැඟිලි දසනියෙන් හෘදයෙන් උදරෙන් නාභියෙන් කටියෙන් රහසින් ගුදයෙන් සකල සර්වාංගේම සියලුම රෝග දෝෂ දුරු වේ. ඉගෙන ගන්න පුතේ දුවේ ඔබේ නැනස වැඩේවා මතක ශක්තිය ධාරණ ශක්තිය වැඩි දියුණු වේවා. යමෙක් කලා වූද නොකලා වූද අනවින කුඩිවින අංගම්පිලි හූනියන් අහස් බැඳුම් පොළොව බැඳුම් රූප කටු ගැසීම් ආදී මෙකී නොකී සියලු දොස් දුරු වේවා. යමෙක් අහසට අතනගා ඔබට දෙස් තැබුවේද පොළොවට අත තියා කෙනෙක් ඔබට සාප කළේද ඒ සියලු වස් දොස් නිදොස් වේ. ඔබට බුද්ධ ආදී රත්නත්‍රයේ ආශිර්වාදේ ලැබේ. ජීවිතේ තවමත් ඔබ සිතින් විඳවන සියලු පීඩාවන් මගහැරී ජීවිතේ හැමදා සිනහමුසු මුහුණෙන් සතුටෙන් සැහැල්ලුවෙන් කල්ගත කරන්නට මේ ජයශ්‍රී මහා බෝධි වන්දනාවේ පිහිට ආරක්ෂාව රැකවරණ අපේ ජීවිතවලට සැලසෙත්වා කියලා හිතින් හිතාගෙන හැමෝම හඬ නගලා තුන්වරක් සාදු කියන්න. එසේ ප්‍රාර්ථනා ඇති කරගත්තු ඔබ දැන් පහසු විදිහකට පහන දෑතේ තියාගෙන අප මේ වන්දනාව සිදු කරන්නේ අනුරාධපුර මහමෙවුනාවේ රෝපිත ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ අභියස ඉඳගෙන කියලා හිතේ විශ්වාසය උපදවා ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ රන් කඳේ පිහිට ආරක්ෂාව රැකවරණ අපේ ජීවිතවලට සැලසෙත්වා කියන පැතුමෙන් පාඩම් තියෙනම් පුතේ දුවේ වැඩිහිටි අම්මේ තාත්තේ මාත් එක්කම එකට කියලා වන්දනා කරමු මේ විදියට සාදුකාරයක් දීලා. බෝ සමිදුනේ වන්දිනේ මේ මාම සිරස නාමා බෝපත් පැගුණානම් මට වෙන්න සමා සෙවන දුන්න සමිදුට කොළ අතුද නාමා වන්දිනෙමි උතුම් ගුණ සිහිකර සිරස නමා සම්බුදු සමිදුගෙන් පුද ලැබූ බෝරාජුනේ බුදු සිසිලසක් දැනෙනවා මට ඔබ සෙවනේ දෝත පුරා මල් තාබමින් මල් අසුනේ පතමි නිවන් මම බුරජුගේ සෙවනේ නිවසේ වැඩ පොලේ පවුලේ හැම
තැනට ග්‍රහ දොස් ඇවිත් විපතම කැඳවයි ළඟට කරදර තමයි ජීවිතයේ එක දිගට පූජා කරමි ජීවිතයම බෝරාජුට විහෙරෙන් විහාරෙන් දම් හඬ පැතිරේවා සැනසුම් මිහිරි හඬ සවනට යොමු වේවා මාරක අපල හැම ග්‍රහ දොස් දුරු වේවා මේ පින් බලෙන් අපි හැමතෙම සෙත් වේවා සිතේ නගුණු බිය සැක දුරලන් නෙතේ ගලන දුක් කඳුළු පිසින්නේ දඟස් දෙනා නෙක පිදුම් පුදන්නේ ජය සිරි මඟබෝ සමිදුවදින්නේ උදාලා හිරුසේ මෙත් ගුණ රඳනා සදා නිවන සෑම සතහට ගෙනෙනා උදා දිවිය දෙව් බමුණුත් වඳිනා සම්බුදු පානාම දින්නේමි බැතිනා මර බාල සුන්කල බුදු ගුණ ගැයෙනා රන්පත් ලෙලවා තුන් සිත නිවනා බැඳ බැඳ දෝතම දෙවියන් වඳිනා සාදු වඳිමු බෝ හිමි වැඩ වසනා උපන් සියලු දේ අනියත වන වාග මුවින් දෙසූ තුන් ලොවටම වී අග බුදුන් වහන්සේ වැඩම කරන මග පියුම් පිපෙනවා සිරිපා යුග ළඟ පිලින් පෙළට තෙල් පහන් දිලෙනවා අතින් අතට මල් දෝත පිරෙනවා මදින් මදට
දැනෙනවා සම්බුදු හිමි සමවත් සුවයෙන් ගැලී සෞකෙලෙසුන් වෙනසුරගතුන් වැනි තුන් ලොව තිලකය සෑයනමින් දිලි අපිත් වඳිමු මඟසෑය රුවන් වැලි එමුණු ලෙසට සම්බුදු බල එක් කොට හමුණු ගණන් සත්රුවන් නිධන් කොට ගැමුණු නිරිඳු කර වූ මඟසෑයට අපිත් වඳිමු රන්වැලි මඟසෑයට කළ ගුණ සලකන බව පෙන්වමිනේ සතියක් දෙනෙතින් පුද කළ සෙවනේ සම්බුදු හිමි මාගේ හද තුල රැඳුනේ නිවන් පතාමම වඳිනෙමි බැතිනේ සාදු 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 ඇසල පුන් පොහෝ දවසකදී සිද්ධාර්ථ බෝසතාණන් වහන්සේ සියලු රජ සැපත් යශෝදරා දේවියත් රාහුල කුමාරයාවත් අතහැර දමා ගිය අභිනිෂ්ක්‍රමණයෙන් පසුව අවුරුදු 7කට පස්සේ තම ජාත භූමිය වූ කිඹුල්වත් පුරයට වැඩම කළේ 20000ක ශ්‍රාවක පිරිසකුත් සමගයි. ඈත වීදියක මේ මහා බුදු පෙරහැර ඇදී යන විලාසයේ දුටු යශෝදරාව අත දිගු කරමින් අන්න පුතේ නුඹේ පියාය කියමින් එදා ගියේ සරාගී රුවක් මෙදා වැඩි විරාගී බුදුරුවක් හැමදනං පිනවන මිහිකත සනහන මේ ලෝතුරා බුදුහාමුදුරුව නේද මගේ අතීතේ ස්වාමියා මිනිස් ඉතිහාසයේ බිරිඳක් විසින් තම ශ්‍රේෂ්ඨ අතීත ස්වාමි පුරුෂයාව පිළිබඳව කළ ඒ විසිතුරු හැඳින්වීම අපේ බෞද්ධ සාහිත්‍යයට එකතුනේ නරසිංහ ගාථා නමිනුයි. ඒ උතුම් ගුණ මෙනෙහි කර අප මෙසේ වන්දනා කරමු සාදුකාරයක් දීලා. රත්පැහැයෙන් සිරිපායුග දිලෙනා සක්ලකුණින් දික් විලුඹින් සදුනා සෙමර චක්‍ර සිරියෙන් ද බබළුනා අන්න බාලන් පුත සමිඳුන් වඩිනා රජ කුලයේ බුදු සමිඳු පන්නේ දෙව් මිනිසුන් පායුග නාම දින්නේ සීල සමාධි සිත තුල පිහිටන්නේ අන්න පුතේ බුදු සමිඳු වඩින්නේ නිල්වන් පාටින් නෙත් යුග
ඇහි බැම දේදුනු යුගල විලසිනා අන්න බලන් පුත සමිඳුන් වඩිනා සිනිඳු සොඳුරු මිහිරෙන් අඬනගෙනා හිඟුල සුරන් පැග දිවකින් සැදුනා විසබැගින් සුදු දත් පෙළදිලෙනා අන්න පුතේ බුදු සමිඳු වඩිනා නිල් පාටින් සිරසේ කෙස් බැබලේ රන්වන් රැස් විහිදෙනවා නලලේ ඌර්ණ රෝම ධාතුව වත කමලේ බුදු සමිඳුගේ මුළු සිරුරම බැබලේ නිල්ලාසේ පුන් සඳ පායන්නේ සඳ වට කොට රන් තරු බැබලෙන්නේ මුනි සඳ ශ්‍රාවක මැද සුදිලෙන්නේ අන්න පුතේ බුදු සමිඳු වඩින්නේ සතු සතු සම්බුදු ගුණ මාතු කරවන බෝධිය බුදු රැස්මාලා විහිදෙන බෝධිය ගෞතම මුනිදුන් පිටදුන් බෝධිය සාදු වඳිමු ජය සිරි මහ බෝධිය විතරාගී ගුණ මතුවෙන බෝධිය ජීවමාන මුනිදුන් වැනි බෝධිය සම්බුදු දෙනෙතින් පුදලද බෝධිය වඳිමු උතුම් ජය සිරි මහ බෝධිය නෙතේ කඳුළු කැට පිසලන බෝධිය ගතේ රැඳුණු ඔස් දුරලන බෝධිය හිතේ නැගුණු දුක දුරලන බෝධිය නිබඳ වඳිමු ජය සිරි මහ බෝධිය සිලි සිලි ආඬින් සීත සනසන බෝරාජුනේ ග්‍රහ දොස් දුරැර සේත දානවන බෝරාජුනේ දුක් කාටලු මග හරවන බෝරාජුනේ පුදනෙමි පාගන් ආලෝකය බෝරාජුනේ
යන මගේ විපතක් නොමවන ලෙසට විඳිනා සිතේ ලතැවුල් පහවන ලෙසට කරදර තමයි ජීවිතයේ එක දිගට බාරයි මගේ ජීවිතයම බෝරාජුට බුදුගෙන් පිදුම් අබනට පිංකල සමිදේ අප කළ පිං මදිලු බුදු දැකුමට සමිදේ බුදු සිහි කරලා අප ඔබගාට මේ වැන්දේ බුදුමෙන් පිහිට වෙනු මැන මහා බෝසමිදේ සම්මා සම්බුදු ගුණ සිග හිග දුරු වේවා ගෙදර දොරේ සමගිය ඇති වේවා ජයසිරි මඟබෝ පිහිට ලැබේවා පෙලින් පෙළට තෙල් පඟන් දිලෙනවා අතින් අතට මල් දෝත පිරෙනවා මදින් මදට වැටි සුවඳ ගමනවා සිතින් සිතට බුදු ගුණය දැනෙනවා උපන් සියලු දේ අනියත වනවාග මුවින් දෙසූ තුන් ඔවටම වී අග බුදුන් වහන්සේ වැඩම කරන මග පියුම් පිපෙනවා සිරිපායුග ළඟ අදක ඇඩය ගත් ඕපත් සෙවනේ හිතක නිසල බව වඩවයි නිතිනේ නිහඬරයක මුනි බණදම් ඇසුනේ නිවන සිතට පෙත බෝසෙවනේ සාදු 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 ඔබේ ජීවිතයට ග්‍රහ නක්ෂත්‍රානුකූලව බලපාන සකලාන්තරාය සරු උපද්‍රවයන් දුරින් දුරු වී මෙලව සැනසිලිදායක වාසනාවන්ත ජීවිතයකට මේ ආශිර්වාදාත්මක සිත් කවි වන්දනාවේ පිහිට සලසා ගමු. විසල් දස බල ගුණය රැඳුනා නිරන්තරවම
බුදු ගතේ දිලු සම්මා සම්බුද්ධ ගුණ සදා කල්හිම මිහි මතේ එවන් සිරිමත් මුනිදු ගුණ කඳ වන්දිමි සැදැගෙන් මගේ සිතේ සියලු අපලම දුරුවෙලා ගොස් රැඳී සැනසුම හදවතේ කලක් වතින රෝග පීඩා මේ වසර තුල සුවම වේවා නිධන් ගත ලෙඩ රෝග ඇත්නම් එකී රෝගද නිමා වේවා ඉහෙන් බගිනා රෝග නොමැතිව දියුණු වේ පෙර මග සේවා උතුම් දලදා මහිමි බලයෙන් සියලු කරදර මග හැරේවා